සුබ උදෑසනක්. සෞඛ්‍ය අමාත්‍යාංශයේ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ සතිපතා පැවැත්වෙන මෙම ප්‍රවෘත්ති සාකච්ඡාවට අද දිනේ සහභාගී වෙන ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඒ සමගම සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ YouTube නාලිකාව හරහා අපව සජීවීව නරඹන ඔබ සැම මේ අවස්ථාවට පිළිගන්නවා. අපි පුරුද්දක් වශයෙන් හැම සතියෙම ඒ කාල සීමාවල් වලට වැදගත් වන සෞඛ්‍ය කරුණක් පිළිබඳ සාකච්ඡා කරනවා. අද විශේෂයෙන් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ ලෝක ගිලාන ගිමන්හල් හොස්පීස් කියලා කියන්නේ අතරමැදි අවස්ථා පහසුකම් සපයන ආයතන. මේ හොස්පීස් පිළිබඳවත් ඊට අමතරව සහන සත්කාර දිනය පිළිබඳවත් සහන සත්කාර කියලා අපි කියනවා පැලියටිව් කියා නැත්නම් දැඩි ලෙස රෝගාතුර වෙච්ච අයට නොයෙකුත් හේතු නිසා සේවාවන් සහනයන් සපයන ක්‍රියාදාමය පිළිබඳව මේ පිළිබඳ අද දිනේ අප හා සමග සම්පත්දායකයන් 3 දෙනෙක් එකතු වෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ ජාතික පිළිකා මර්දන වැඩසටහනේ ප්‍රජා වෛද්‍ය විශේෂඥ සුරාජ් පෙරේරා මහතා, ඉන්පසුව මහරගම ජාතික පිළිකා ආයතනයේ පිළිකා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය එන් ජයකුමාරන් මහතා. ජයකුමාරන් වෛද්‍යතුමා ඉංග්‍රීසි භාෂාවෙනුත් දෙමළ භාෂාවෙනුත් ඔබට මෙම කරුණු ගෙන එනවා ඇති. ඉන් අනතුරුව ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය කායික රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ශිහාන් සිල්වා මහතාත් ඔබ අමතනවා ඇති. අපි කටයුතු ආරම්භ කරන්නට ප්‍රථමයෙන් ආරාධනා කරමු ජාතික පිළිකා මර්දන වැඩසටහනේ විශේෂඥ වෛද්‍ය සුරාජ් පෙරේරා මහතාට. ඉන් අනතුරුව ඉතිරි සම්පත්දායකයන් දෙදෙනා පිළිවෙලින් ඔබව අමතනවා ඇති. ප්‍රථමයෙන් ප්‍රජා වෛද්‍ය විශේෂඥ සුරාජ් පෙරේරා මහතා. සුබ උදෑසනක්. සෞඛ්‍ය අධ්‍යාපන සහ ප්‍රවර්ධන කාර්යාංශයේ අධ්‍යක්ෂතුමා සඳහන් කර පරිදි අද පැවැත්වෙන මේ විශේෂ මාධ්‍ය හමුවට පැමිණි ඔබ සියලුම පිළිගන්නවා. ජාතික පිළිකා මර්දන වැඩසටහන වෙනුවෙන් ස්තුතිවන්ත වෙනවා. මම වෛද්‍ය සුරාජ් පෙරේරා, ප්‍රජා වෛද්‍ය විශේෂඥ, ජාතික පිළිකා මර්දන වැඩසටහන. එතකොට සෑම වර්ෂයකම ඔක්තෝබර් මාසයේ 2 වෙනි සෙනසුරාදාව. එතකොට මේ වසරේ යෙදී තියෙන්නේ ඔක්තෝබර් 14 වෙනි දිනට ලෝකයේ පුරා සමරන විශේෂ දිනයක් ලෝක ගිලාන ගිමන්හල් සහ සහන සත්කාර දිනය. එතකොට මේක ටිකක් අපිට අමුතු වගේ වචනේ දැනුණට මේක අපිට සමීප දෙයක්. ඊළඟට මේක මේ සෞඛ්‍ය අමාත්‍යාංශයට හරි සෞඛ්‍ය කාර්ය මණ්ඩල වලට විතරක් තියෙන දිනයකුත් නෙමෙයි. මේක ඇත්තටම අපි හැම දෙනාගේම දිනයක්. එතකොට මොකද මේකට අපි මේ කතා කරන අපි හැම දිනෙකටම කවදා හෝ මේ සහන සත්කාරය අවශ්‍ය වෙනවා. ඒක නිසා අපිට මේ අප සිල් දෙනාට මේක වැදගත් දිනයක්. ඊළඟට මේ සහන සත්කාරය ලබා දිය යුත්තේ සෞඛ්‍ය අමාත්‍යාංශය සෞඛ්‍ය කාර්ය මණ්ඩල පමණක් නෙමෙයි. අපි හැම කෙනෙකුටම ඒ සහන සත්කාරයට සම්බන්ධ වෙන්න පුළුවන්. ප්‍රජාවක් හැටියට ප්‍රජාවට, ඒ වගේම සිවිල් සංවිධානවලට, ඒ වගේම මාධ්‍යවලට. ඒක නිසා මේක අපි හැම දිනාගේම දිනයක් කියලා සඳහන් කරන්න පුළුවන්. ඊළඟට මම ජාතික පිළිකා මර්දන වැඩසටහන නියෝජනය කළාට මේක පිළිකා වලට විතරක් දෙයක්ුත් නෙමෙයි. ඒක නිසා තමයි අද අපේ මට පසුව කතා කරන විශේෂඥ වෛද්‍යවරුන් දෙපළක් ඉන්නේ. මුළු සෞඛ්‍ය ක්ෂේත්‍රයේ සෑම අංශයකටම මේක සම්බන්ධ වෙනවා. සෑම ඩිසිප්ලින් එකක්ම සෑම විශේෂ ක්ෂේත්‍රයක්ම සම්බන්ධ වෙනවා සහන සත්කාරය ලබා දීමේදී. මම මේ මෙතෙක් කල ඉංග්‍රීසි අර්ථ දැක්වීම දැම්මේ ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් සඳහන් කළා තියෙන එක සිංහල අර්ථ දැක්වීම මම ගන්නම්. සහන සත්කාරයෙන් අදහස් කරන්නේ ජීවිතයට තර්ජනයක් වීමේ අවදානමක් ඇති රෝගවලින් පීඩා විඳින රෝගීන් සහ පවුලේ උදවිය මුහුණ දෙන වේදනාව සහ අනෙකුත් කායික, මානසික, සමාජීය සහ ආධ්‍යාත්මික ගැටලු කලින් හඳුනා ගැනීම, පරිපූර්ණ නිවැරදි ඇගයීම් සහ ප්‍රතිකාර මගින් ඔවුන්ගේ ජීවිත ගුණාත්මක භාවය වැඩි දියුණු කිරීම සඳහා වන ප්‍රවේශයක්. මේක ප්‍රවේශයක්. ඒතර මේක පිළිකා රෝගීන්ට අදාළයි,
දිගු කාලීන වකුගඩු රෝගවලට අදාළයි, දිගු කාලීන හෘද රෝග වලට අදාළයි. ඒ නිසා මේක රෝග ගණනාවකට අදාළ සත්කාරයක් වෙනවා. එතකොට මේ ගැන කතා කරද්දී ඉස්සර තිබුණා අපි විශේෂයෙන් අපි පිළිකාව ගැන හිතුවොත් මුලින්ම සුවය ලබා දෙන ප්‍රතිකාර අපි ලබා දෙනවා. අපිට සුවය ලබා දීමේ සීමාවක් එනවා. අපි සුවය ලබා දෙන ප්‍රතිකාර නතර කරලා රෝගයට සහන සත්කාරය ලබා දෙනවා. ඒ කලින් තිබුණ මේ රූප සටහනේ උඩින් පෙන්වන ප්‍රීවියස් මොඩල් එක කියලා පෙන්වන්නේ ඒක. නමුත් අලුත්ම ප්‍රවේශය තමයි ජීවිත තර්ජනයක් වීමේ අවදානමක් ඇති රෝගී තත්ත්වයකට පිළිකාව වෙන්න පුළුවන්. එවැනි තත්ත්වයකදී ආරම්භයේදීම අපේ පළවෙනි ඉලක්කය රෝගියාට සුවය ලබා දීම. ඒ සුවය ලබා දීම ලබා දෙන අතරම රෝගියාට සහනය ලබා දීම සඳහා සහන සත්කාරත් යම් ප්‍රමාණයකින් මේ රෝගය හඳුනාගත්ත දිනේ සිටම සහන සත්කාරත් යම් ප්‍රමාණයක් ලබා දීම සිද්ධ වෙනවා. ඊළඟට අනිත් වැදගත් දේ තමයි රෝගියා යම් හේකින් රෝගයේ උත්සන්න භාවය හේතු කොට මිය ගියොත් එයින් පසුව පවුලේ උදවිය රැක බලා ගැනීමත් අපි ඒකට කියනවා බිරියුමන්ට් කියලා ඉංග්‍රීසි වචනයක් කියනවා. සිංහලේ වියෝදුක සඳහා සත්කාරය. බිරියුමන්ට් කෑ එකත් මේ වර්තමාන සහන සත්කාරයේදී අදාළ වෙනවා. ඊළඟට තවත් වැදගත් සංකල්පයක් තියෙනවා මේ ගැන සඳහන් කරද්දී. මොකද අපි සමහරක් වෙලාවට හිතනවා මේ ඔය මැරෙන අයට මැරෙන්න ඉන්න අයට දෙන සත්කාරයනේ කියලා. නෑ එහෙම නෙමෙයි. මේක මම කියව එක ජීවිත තර්ජනයක් තියෙන රෝග. ඒතකොට දැන් අපේ වෛද්‍ය විද්‍යාව දියුණු වීම නිසා සමහර ජීවිත තර්ජනයක් තියෙන රෝග අපිට සුව කර ගැනීම හැකියාව තියෙනවා. හැබැයි අර එහෙම ජීවිත තර්ජන අපි දැන් පිළිකාව ගත්තොත් එහෙම බොහෝ පිළිකාවට සුව කර ගැනීම හැකියාව තියෙනවා. නමුත් අර ජීවිත තර්ජනයක් පැවතිය හැකි නිසා සහන සත්කාර සේවාවත් සහන සත්කාර මුල් අවස්ථාවේ ලබා දිය යුතුයි. එතකොට අපි මේ වචන තුන නිවැරදිව වෙනස හඳුනා ගැනීම අවශ්‍යයි. පැලියේටිව් කෙයා කියලා කියන්නේ මේ සහන සත්කාර වලට. හැබැයි end of life කෙයා කියන්නේ තවදුරටත් සුවය ලබා දීමේ හැකියාවක් නොමැතිනම් ඔවුන්ගේ අපි කියන irreversible කියලා. එතකොට එහෙම අවස්ථාවකටපත් වුණොත් විතරයි end of life කෙයා දක්වා යන්නේ. ඊළඟට අපි ජීවිතයේ අවසාන දින කීපය අපි කියනවා මරණ මංචකය කියලා. ඒ මොහොතේදී ලබා දෙන එකට තමයි ටර්මිනල් කෙයා කියන්නේ. එතකොට මේ වචන තුන පැලියටිව් කෙයා කියන්නේ පොදු කුලකය. ඒක ඇතුලේ තමයි end of life කෙයා සහ ටර්මිනල් කෙයා කියන්නේ. එතකොට ටර්මිනල් කෙයා තමයි පැලියටිව් කෙයා කියලා වගදවා වටහා ගන්න එපා. ඒ කියන්නේ මැරෙන අයට ලබා දෙන සත්කාරය නෙමේ සහන සත්කාරය කියන්නේ. ඊට වඩා පුළුල් ක්ෂේත්‍රයක් ආවරණය වෙනවා සහන සත්කාරය කියපුවම. එතකොට මම කලිනුත් සඳහන් කළා බොහෝ රෝග ගණනාවක් තියෙනවා කියලා. විශේෂයෙන් පිළිකා සහ දිගු කාලීන හෘද රෝග වකුගඩු රෝග අදාළ වෙනවා. මගේ ඉදිරියට කතා කරන විශේෂඥ වෛද්‍යවරු ඒ පිළිබඳව කතා කරයි. එතකොට අපේ ලංකාවේ කොච්චරක් මේ සේවාව අවශ්‍ය වෙයිද කියලා අපි බැලුවොත් එහෙම අපිට දැනට අවසානයේ ප්‍රකාශපත් කරලා තියෙන රෙජිස්ට්‍රාර් ජෙනරල් දෙපාර්තමේන්තුවේදී මරණය සඳහා හේතු රෝගී තත්ත්ව 2019 සංඛ්‍යාලයක නේද 2019 1,46,397ක් මිය ගිහිල්ලා තියෙනවා. එයින් 35,598ක් ඒ කියන්නේ 127ක් මැරිලා ගිලා තියෙන හෘද රෝග ආශ්‍රිතව. එතකොට ඒ කියන්නේ මේ මිය යන හැම දිනාටම සහන සත්කාරය ලැබෙයි. එතකොට මේ මිය ගිය අය. එතකොට මේ ගියට අමතරව තවදුරටත් ප්‍රතිකාර ලැබමින් තියෙන හෘද රෝගීන්ටත් මේ සහන සත්කාරය අවශ්‍ය වෙනවා. එතකොට පිළිකාව ගත්තාම 2019 වසරේ 15,598ක් මිය ගිහිල්ලා තියෙනවා. එතකොට මුළු මරණ වලින් 10%ක් 10.7ක් පිළිකා වලින් සිදුවන මරණ. එතකොට මෙච්චර ප්‍රමාණයකට මේ සහන සත්කාරය අවශ්‍ය වෙනවා මේ මියගිය. එතකොට මරණ මංච මියගිය යන්න පෙර සත්කාරය. එතකොට මේට අමතරව පිළිකාව හඳුනාගත්ත සියලු දෙනාටම සහන සත්කාරත් යම් ප්‍රමාණයක් අවශ්‍යයි. එතකොට අපි සාමාන්‍යයෙන් වසරකට අලුතෙන් පිළිකා රෝගීන් 35,000 40,000 අතර ප්‍රමාණයක් හඳුනා ගන්නවා. එතකොට මේ සෑම කෙනෙකුටම සහන සත්කාරය යම් ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඊළඟ මේ එන්ඩෝක්‍රයින් කියලා තියෙන්නේ කල්ගත වූ අන්තරාසර්ග පද්ධතිය ආශ්‍රිතව විශේෂයෙන් මෙහිදී දියවැඩියාව කල්ගත වූ දියවැඩියාව එතකොට එතනින් 8%ක් ඊළඟට මධ්‍ය ස්නායු පද්ධතිය ස්ට්‍රෝක් සහ ආඝාතය ඇතුළු රෝගී තත්ත්ව නිසා මියගිය සංඛ්‍යාව 8%ක්. එතකොට මෙතනම පැහැදිලි වෙනවා අවුරුද්දකට මිය යන 1,46,397කේ
50කට වැඩි ප්‍රමාණයක් 140කට 50කට වැඩි ප්‍රමාණයකට අනිවාර්යයෙන්ම සහන සත්කාර අවශ්‍ය වෙනවා. ඒකට මේක විශාල අවශ්‍යතාවයක් සහන සත්කාර. මේක අලුත් දෙයක් නෙමෙයි අපේ සෞඛ්‍ය සේවාව තුළ අපේ ජනතාව අතර රෝගීන් රැක බලා ගැනීමේ සත්කාරය තියෙන මේ තවදුරටත් ශක්තිමත් කිරීම සඳහා තමයි අවශ්‍ය වෙන්නේ. ඒකට මේක මේ අලුත් වචනයක් වෙනකොට මේක අපේ සෞඛ්‍ය ප්‍රතිපත්තියට ඇතුළත් වෙනවද වෙලා තියෙනවද කියන එක ඊළඟ ගැටලුව. ඇත්තටම මේක කලින් සඳහන් වෙලා තිබුණේ 2016 2025 සෞඛ්‍ය ප්‍රතිපත්තියේදී පළමු වරට මේ පැලියටිව් කියා වචනය සෞඛ්‍ය ප්‍රතිපත්තියට ඇතුළත් වුණා. එහි සඳහන් වෙලා තියෙන්නේ ප්‍රධාන ධාරාවේ සෞඛ්‍ය සේවාවට සෞඛ්‍ය සේවාව මගින් පැලියටිව් සහන සත්කාර අවශ්‍ය වෙන රෝගීන්ට අභිමානවත්ව ජීවත් වීමටත් අභිමානවත් ලෙස මිය යාමටත් dignity for them to live and die with dignity මේ සහන සත්කාරය අවශ්‍ය වෙනවා කියන එක තමයි අපේ සෞඛ්‍ය ප්‍රතිපත්තියේ තියෙන. එතකොට මේක ප්‍රධාන හැටියට හඳුනාගෙන තියෙනවා සෞඛ්‍ය අමාත්‍යාංශයත්. ඊළඟට අනිත් එක තමයි මේක මේ තනි පුජ්‍යලෙක් එක පිළිකා පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයා විතරක් ලබා දෙන සත්කාරයක් නෙමෙයි. එහෙම නැත්නම් අනිත් විශේෂඥ වෛද්‍යවරයෙක් පමණක් ලබා දෙන සත්කාරයක් නෙමෙයි. වෛද්‍යවරු, හෙදි නිලධාරී, බෞද්ධ චිකිත්සක වේදීන් ඇතුළු කවුන්සලර්ස් මානසික සහනය ලබා දෙන ඒ වගේම සමාජ සේවා නිලධාරී මේ හැම දෙනෙක්ම එකතු වෙලා ලබා දෙන කණ්ඩායම් මැදිහත් වීම. ඒක තමයි අනිත් එක සඳහන් කරන්න ඕනේ মালටි ප්‍රොෆෙෂනල් ටීම් අප්‍රෝච් එකක් තියෙනවා. කණ්ඩායමක මැදිහත් වීමක් අවශ්‍ය වෙනවා. ඊළඟට මේ අර ජීවිත තර්ජනයක් ඇති වෙන රෝගයක් හඳුනා ගන්නා මුල් අවස්ථාවේ සිට at the point of diagnosis ඉඳලම ලබා දිය යුතු සත්කාරයක් තමයි සහන සත්කාරය හැටියට සඳහන් කරන්න තියෙන්නේ. ඊළඟ අනිත් වැදගත් දේ තමයි එවැනි රෝගී තත්ත්වයකට මුහුණ දුන් රෝගියෙකුගේ සහ පවුලේ උදවියකගේ අයිතිවාසිකමක් මෙය. ඒ වගේම හැම කෙනෙකුගේම යුතුයකමක් වගකීමක් එවැනි තත්ත්වයකටපත් වූ කෙනෙකුට සහන සත්කාරය ලබා. It is a right of every person with life threatening illness. Also it is a responsibility of every healthcare professional. මේක හැම දිනාටම මැදිහත් වීමක් අවශ්‍ය වෙනවා. ඊළඟට මේකෙදී බහුවිධ මැදිහත් වීමක් අවශ්‍ය වෙනවා. සාමූහික ප්‍රවේශයක් අවශ්‍ය වෙනවා. හොලිස්ටික් කෙයා එකක් අවශ්‍ය වෙනවා. මේක පෙත්තක් දීලා වේදනාව සමනය කිරීම විතරක් නෙමෙයි. වේදනාව සමනය කිරීම ඉතාම වැදගත්. මොකද සහන සත්කාරයේදී ඉතාම වැදගත් වෙනවා. මගේ සායනික විශේෂඥ වෛද්‍යවරු මේ පිළිබඳ දීර්ඝව කතා කරයි. ඒක නිසා ශාරීරික සත්කාර අවශ්‍ය වෙනවා. ෆිසිකල් කෙයා කියන එක. ඒට අමතරව මානසික සත්කාර, අධ්‍යාත්මික සත්කාර සහ සමාජීය සත්කාර මේ සාමූහික ප්‍රවේශයක් අවශ්‍ය වෙනවා මේ සහන සත්කාරය. ඒතර සහන සත්කාරය කියන්නේ මේ වෛද්‍යවරු අලුතෙන් පෙත්තක් ලබා දීම විතරක් නෙමෙයි කියන එක නැවත නැවතත් කියන්න ඕනේ. මේ සාමූහික ප්‍රවේශයක් අවශ්‍ය වෙනවා. ඊළඟට අනිත් සංකල්පය තමයි මේක විශේෂඥ වෛද්‍ය වගොස්තිතින තර්ෂල් තෘතීක සත්කාර ඕහලක විතරක් ලබා දෙන සේවාවක් නෙමෙයි. බිම්මට්ටම දක්වා ප්‍රාදේශීය ඕහල් දක්වා ප්‍රාථමික සෞඛ්‍ය සේවාව දක්වා ලබා දෙන සේවාවක්. ඒතකොට වැඩි හරියක් අපි ඕන කෙනෙක් කැමති අපි අහලා බැලුවොත් අපේ ජීවිතයේ අවසාන කාලේ ගත කරන්න කැමති කොතනද කියලා අපි හැම දිනෙකම කැමති අපේ නිවසේ. අපිට මොකද වැඩියෙන්ම සමීපම තැන අපේ නිවස. අපේ පවුලේ සමාජිකයෝ වටේ ඉන්නකොට තමයි අපේ ජීවිතයේ අවසාන කාලේ ගත කරන්න කැමති. එතන බහුතරයක් කැමති ඒ තත්ත්වය. ඒතකොට එහෙමනම් අපේ ප්‍රාථමික සෞඛ්‍ය සේවාව තමයි ඊටාම වැදගත් වෙන්නේ මේ සහන සත්කාර ලබා දීමේදී. ඒකෙන්ද විශේෂයෙන් මේ වර්තමානයේ ප්‍රාථමික සෞඛ්‍ය සේවාවට වැදගත්කමක් දෙන මේ කාලේ ඒක ඊටාම වැදගත් වෙනවා. මම හිතන්නේ ඒක ලංකාව ඉදිරියෙන් ඉන්නවා. අද දින ඇත්තටම ඊටා වැදගත් දිනයක් වෙනවා. අද දින මේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ දකුණු අග්‍රාධික ආසියානු කලාපයේ සහන සත්කාර පිළිබඳ ජාත්‍යන්තර සමුළුව අද දින ආරම්භ වුණා කොළඹදී. ඉතින් ලංකාව විශේෂයෙන් තෝරා ගන්නත් හේතුව මේ සහන සත්කාර සේවාව බිම්මට්ටම දක්වා අරගෙන යාමේ යම් ප්‍රගතියක් ශ්‍රී ලංකාව ලබාගෙන තියෙන නිසා. ඉතින් මේදී විශේෂයෙන් සඳහන් කරන්න කැමති නිවෙස් දක්වා මේ ප්‍රතිකාරය ලබා දෙන ස්ථාන සත්කාරය ලබා දෙන අවස්ථා අපේ ක්ෂේත්‍රයේ තියෙනවා. මහජන සෞඛ්‍ය නිලධාරීන්, සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් සහ ප්‍රාථමික වල සිටින වෛද්‍ය කණ්ඩායම් ඒ සඳහා මැදිහත් වීම තියෙනවා. ඉතින් ඒක තමයි මේ පැහැදිලිව පෙන්눔 කරලා තියෙන්නේ මේ ඒ රෝගියාගේ අවශ්‍යතාවය අනුව මේ සත්කාරය අවශ්‍ය වෙනවා.
ඊළඟට මේ අපි සහන සත්කාර කතා කරද්දී 3H care කියලා කියන. එතකොට ඒ කියන්නේ hospital care, hospice care and home based care. ඕහල් වල ලබා දෙන සත්කාර, ගිලාන ගිමන්හල් වල ලබා දෙන සත්කාර සහ නිවසේ ලබා දෙන සත්කාර. එතකොට ඉංග්‍රීසියේදී මේක Hම තුනක් ඇවිල්ලා තියෙන 3H care කියලා සඳහන් වෙනවා. එතකොට අපි හෝහල් වල ලබා දෙන සත්කාරය මගේ ඊළඟ විශේෂඥ වෛද්‍යව වඩා ව්‍යාප්තව කතා කරයි. මම අවසන් වශයෙන් මම සඳහන් කරන කැමති මේ හොස්පිස් කෙයා කියන එක. මොකද මේක අලුත් වචනයක් වුණාට අපේ ක්ෂේත්‍රයේ අපේ ලංකාවේ මේ සේවාව සපයන ආයතන කීපයක් තියෙනවා. මම මේ ඒ වල ඡායාරූප ඔබට ප්‍රදර්ශනය කරනවා. මේ ශ්‍රී ලංකා පිළිකා සංගමය මගින් පවත්වාගෙන යන ශාන්ත සෙවණ නිවාසය. ගිලාන ගිමන්හල මහරගම ජාතික පිළිකා රෝහලට ආසන්නයේ පිහිටලා තියෙන්නේ. ඊළඟට සත්‍යසායි සමාජයේ මගින් පවත්වාගෙන යනවා සත්‍යසායි සුව සෙවණ කියලා හංවැල්ලේ. මේ නිවාස්නේ මේ හැම සේවාවක්ම දැනට අපිට ගිලාන ගිමන්හල 8ක් ලංකාවේ තියෙන මේ සේවාවල් නොමිලේ ලබා දෙන්නේ ස්වේච්ඡා සංවිධාන රජයේ මැදිහත් වීමක් නැහැ. එතන ස්වේච්ඡා සංවිධාන වලින් මේ සේවාව ලබා දෙන්නේ. එතකොට මේ ආයතනවල සේවාව නොමිලේ ලබා දෙන්නේ. එතකොට ගිලාන ගිමන්හලක සේවාව ආරම්භ වෙන්නේ අර රෝගියාට ඇක්ටිව් ට්‍රීට්මන්ට් එක. දැන් මම පිළිකා සම්බන්ධව හින්දා කතා කරන්නේ පිළිකාව සඳහා සුවය ලබා දෙන ප්‍රතිකාර අවසන් වුණාම ඉන්පසුව පිළිකා පිළිබඳ විශේෂඥ වෛද්‍යවරුන් තීරණය කරනවා නම් දැන් මෙතෙන් පසුව මේ රෝගියාව අපි සහන සත්කාර පමණක් ලබා දීලා රැක බලා ගන්න ඕන කියලා අන්නේ අවස්ථාවලදී තමයි විශේෂයෙන්ම මේ ගිලාන ගිමන්හල් වල සේවාව අවශ්‍ය වෙන්නේ. එතකොට එවැනි ආයතන තමයි මේ මම පෙන්වන්නේ. එතකොට සත්‍යසාය සෝසෙවන. එතකොට මේකදී අර හැම වෙලේම ආධ්‍යාත්මික සත්කාරය සඳහන් වෙනවා මේ සත්‍යසාය සෝසෙවනේ පොදු ආගමික මධ්‍යස්ථානයේ සියලුම ආගම් එක නිවස්නයක තියෙනවා. එතකොට ඒ රෝගීන්ට නේවාසික රෝගීන්ට ඒ ආගමික වතාවතවල සම්බන්ධ වෙන්න පුළුවන්. ඊළඟට යාපනයේ තියෙනවා කේන් හොස්පිස් එක. ඊළඟට නැගෙනහිර පළාතේ එරාවුරු වල තියෙනවා ඊස්ටර්න් කැන්සර් කෙයා හොස්පිස් කියලා. මේ ඒක. ඊළඟට අනුරාධපුර කුරන්දොන්කොළමේ තියෙනවා පිළිකා සරණ සංගමයේ මගින් පවත්වාගෙන යන පිළිකා සරණ නිවාසය. ඊළඟට එම සංවිධානයේ මගින්ම මාතක පවත්වාගෙන යනවා ඉන්ස්ටිටියුට් ඔෆ් පැලියේටිව් කෙයා කියලා. එතනත් රෝගීන් රැක බලා ගැනීම සිද්ධ වෙනවා. ඊළඟට ශ්‍රී ලංකා සහන සත්කාර සංගමය මගින් මහරගම පවත්වාගෙන යන සහන සෙවණ. එතකොට මේ 7 වෙනි ගිලාන ගිමන්හල 8 වෙනි එක මේ මෑතකදී විවුතුණා ළමයින් වෙනුවෙන් ළමා පිළිකා රෝගීන් වෙනුවෙන් සහන සත්කාර ලබා දෙන ඉන්දිරා පිළිකා භාගය මගින් පවත්වාගෙන සුව අගන නිවාසය එයත් මහරගම තමයි සිටින්නේ. එතකොට මේවැනි මධ්‍යස්ථානට ගිලාන ගිමන්හල් 8ක් ලංකාව පුරා තියෙනවා. ඉතින් මේ මාධ්‍යයට සමන් දෙන සියලු දෙනාගේ මිල්ලා සිටින්නේ නිවසේදී රැක බලා ගැනීමට අපහසු. මෙහෙම සහන සත්කාර රෝගියෙක් ඉන්නවනම් නොමිලේ ජීවිතයේ අවසානයේ දක්වා අවසාන මොහොත දක්වාම මෙන්න ගිලාන ගිමන්හල රැක බලා ගැනීම සිද්ධ වෙනවා. ඒතර ඒ සඳහා අවශ්‍ය සම්බන්ධීකරණ ඒ ස්ථාන අමතලා ඒ විස්තර ලබාගෙන ඔබේ ඒ ප්‍රියතම ඔබේ රෝගියාව ඒ ස්ථාන වලට ඇතුල් කරන්න පුළුවන්. ඒට අමතරව රාජ්‍යංශයේ මැදිහත් වීමක් තියෙනවා කරාපිටිය රෝහලේ කරාපිටිය ශික්ෂණ රෝහලේ මේ සත්සිත්කම් පියස කියලා වෛද්‍ය ක්‍රිෂාන්ත පෙරේරා පිළිකා පිළිබඳ ශල්‍ය වෛද්‍ය විශේෂඥ වෛද්‍යතුමාගේ නායකත්වයෙන් පරිත්‍යාගශීලීන්ගේ මැදිහත් වීමෙන් ගිලාන ගිමන්හලක් හා සමාන සේවාවක් රජයේ රෝහලක් තුලත් පවත්වාගෙන යනවා. ඒ දැනට පැවැත්වෙන්නේ දැනට තියෙන්නේ සත්කම් පියස කියලා කරාපිටිය ශික්ෂණ රෝහලේ. ඉතින් මේක රෝගියා සහ පවුලේ උදවිය කේන්ද්‍ර කරගත් සේවාවක්. එතකොට සහන සත්කාරයේදී හැම වෙලේම රෝගියාව රැක බලාගෙන අවශ්‍ය නැහැ. මොකද පිළිකාවේ මම පිළිකාව ගැන උදාහරණ පිළිකාවේ ගමන රෝගියා සමග පවුලේ උදවියත් එකතු වෙනවා. එතකොට ඔවුන්වත් රැක බලා ගැනීම මේ සහන සත්කාරයේදී අදහස් කරනවා. ඒ පිළිබඳව ඉදිරියේදීත් වැඩිදුර අපේ විශේෂඥ වෛද්‍යවරුන් කතා කරා. ඊළඟට මේ සේවාව බිම් මට්ටම දක්වා ගෙන යන්න සෞඛ්‍ය අමාත්‍යාංශය මගින් 5 අවුරුදු වැඩපිළිවෙලක් සකස් කරලා තියෙනවා. මේ පිළිබඳ වැඩපිළිවෙලේ
ප්‍රකාශනය මේ අපි ඉන්නේ එහි පස්වෙනි අවුරුද්ද මේ වැඩපිළිවෙල සකස් කළේ 2016 17 18 යන අවුරුදු 3ක් දීර්ඝ සාකච්ඡා විවිධ මැදිහත්වීම් කළ සිවිල් ජනතාවගෙනුත් අදහස් ලබාගෙන මාධ්‍යමකින් අදහස් ලබාගෙන තමයි මේ ප්‍රකාශයටපත් කළේ. එහි පස්වෙනි අවුරුද්ද තමයි දැන් ක්‍රියාත්මක වෙන්නේ. මෙහි ප්‍රතිඵලයක් හැටියට මේ ජාතික සැලැස්මේ ප්‍රතිඵලයක් හැටියට සහන සත්කාර සේවා බිම් මට්ටම දක්වාම රැගෙන යන්න. සහන සත්කාර ලබා දීම සඳහා මේ විශේෂයෙන් පිළිකා පිළිබඳ විශේෂඥ වෛද්‍යවරුන් අනිත් රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරුන් ප්‍රාථමික සෞඛ්‍ය සේවාව සමග සම්බන්ධ වෙලා සහන සත්කාර වැඩපිළිවෙල සකස් කරලා තියෙනවා. ඒතර හැම වෙලෙම මේ රෝගියාගේ ඉදිරි රැක බලා ගැනීම පිළිබඳ උපදේශ මාලාවක් වෛද්‍යවරුන්ට ලබා දෙනවා විශේෂඥ වෛද්‍ය කණ්ඩායම් මගින් මේ සහන සත්කාර පිළිබඳව. ඒ පිළිබඳව විශේෂඥ වෛද්‍යවරු කතා කරයි. එතකොට ඒ ප්‍රාථමික රෝහල්වල ලංකාව පුරා 1000කට වැඩි ප්‍රාථමික රෝහල්වල මේ සේවාව සඳහා රෝගීන්ව යොමු වෙනවා ප්‍රධාන රෝහල් වලින්. එතෙන් සිට විශේෂයෙන් මහජන සෞඛ්‍ය හෙදි නිලධාරිනියක් ඉන්නවා නම් එතනින් නිවෙස දක්වාම මේ සත්කාරය ලබා දීම සිද්ධ වෙනවා. එතකොට ඒ රෝගියාව නිවසේදී බලා ගැනීමට අවශ්‍ය නම් නිවස දක්වාම ඒ සහන සත්කාර ලැබෙනවා. ඉතින් ඇත්තට මාධ්‍ය මගින් ලොකු ප්‍රචාරයක් ලබා දුන්නා තිබුණා මේ සේවාව. මම මේ අද ප්‍රසන්ටේෂන් එකට හින්දා මේ ලංකාදීප පත්‍රයේ පළ වුණු එක වාර්තාවක් ඔබට ඉදිරිපත් කරනවා. ඉතින් මෙලෙස මේක ඔබ අහන්න පුළුවන් දීප ව්‍යාප්තවම තියෙනවා. දැනට දීප ව්‍යාප්තවම නැහැ. නමුත් බොහෝ තැන්වල මේ ආරම්භ වෙලා තියෙනවා. ඉතින් ඉදිරියේදී සෞඛ්‍ය සේවාව ප්‍රසාරණය වීමත් සමගම ලංකාව පුරා මේ සේවාව අරගෙන යාමේ අවශ්‍ය වෙනවා. විශේෂයෙන් මම සඳහන් කරන්න කැමති පහුගිය වසර 4-5 ඇතුළත විශාල මැදිහත්වීමක් සෞඛ්‍ය අමාත්‍යාංශය කළා ක්ෂේත්‍රයට හෙදින නිලධාරීන් හඳුන්වා දීම. මහජන සෞඛ්‍ය හෙදින නිලධාරීන් හඳුන්වා දීම. එතන මේ මහජන සෞඛ්‍ය හෙදින නිලධාරීන් මට ලබා දුන්නු ඡායාරූප කීපයක්. එතන මේවා ෆොටෝ වලට ගත්තු ඡායාරූප වුණාට මේවා සත්‍ය බිම් මට්ටම දක්වා අපේ පෞල් සෞඛ්‍ය සේවා නිලධාරීන් මාතෘහා ළමා සේවාව ලබා දීම සඳහා බිම් මට්ටම දක්වාම යනවා වගේම මේ සහන සත්කාර සේවා අවශ්‍ය සේවාව ලබා දීම සඳහා මේ අපේ මහජන සෞඛ්‍ය හෙදින නිලධාරීන් බිම් මට්ටම දක්වාම යනවා රෝගීන් රැක බලාගෙන. සමහර තැන්වල විශේෂත්වයක් තියෙනවා. වෛද්‍යවරුනුත් මේ කණ්ඩායම් සමග එකතු වෙනවා. ස්වේච්ඡාවෙන් වෛද්‍යවරු ඉදිරිපත් වෙන අවස්ථාවල අපි දකිනවා මේ සමහර ඡායාරූප ඔබ දකිනවා. ඉතින් වෛද්‍යවරුත් සම්බන්ධ වෙලා තියෙනවා. ඊළඟට මේ සහන සත්කාරයේදී මම කිව්වා මේ රෝගියා මිය ගියාට පස්සෙත් සත්කාරය තියෙනවා. මොකද වියෝදුක සඳහා සත්කාරය. එතකොට අපේ මේ මහජන සෞඛ්‍ය හෙදින නිලධාරීන් ඉන්පසුවත් ඒ පවුලේ උදවියව රැක බලා ගැනීම සඳහා යොමු වෙනවා. ඉතින් මේක ඡායාරූපයක් තියෙන්නේ. ඉතින් මේ සඳහා උපදේශමාලා ගයිඩ්ලයින් දැන් හදලා තියෙනවා. ඒක ඒ වගේම රැක බලා ගන්නන් සායුමත් කිරීම සඳහා අධ්‍යාපන මෙවලම් සකස් කරලා තියෙනවා. ඊළඟට තව මැදිහත්වීමක් කළා ජාතික පිළිකා මාර්ගදන වැඩසටහන මේ හවුල් සත්කාර සායනික වාර්තාව. දැන් පිළිකා රෝගීන් සඳහා මෙය ඉතා ප්‍රධාන වශයෙන් පාවිච්චි වෙනවා. විශේෂයෙන් පිළිකා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයා මගින් රෝගියාගේ ඉදිරි සැලැස්ම රෝගියා රැක බලාගෙන ඉදිරි සැලැස්ම මේ හවුල් සත්කාර සායනික සැලැස්මේ සඳහන් කරලා ප්‍රාථමික රෝහල සඳහා යොමු කරනවා. ඒතර ප්‍රාථමික රෝහලේ වෛද්‍යවරයාට සහ කණ්ඩායමට නිසි උපදෙස් ලැබෙනවා මේ රෝගියාගේ ඉදිරි කාලය කොහොමද රැක බලා ගන්න කියලා. ඒ වගේම එතනින් නිවස දක්වාම යනවා නම් නිවසේ සත්කාරات මෙහි සඳහන් කිරීමට අවස්ථාව ලබා දීලා තියෙනවා. ඒතර අර අපි ලංකාව සාර්ථක වෙන මාතෘහා ළමා සෞඛ්‍ය ක්ෂේත්‍රයේ නාගවේද විශේෂඥ වෛද්‍යවරයාගේ සිට බිම් මට්ටමේ ඉන්න පෞල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය එක නෙට්වර්ක් එකක ඉන්නවා මාතෘහා ළමා සෞඛ්‍ය වෙනුවෙන්. මෙහිදීත් ඒක සඳහන් කරන්න ඕනේ විශේෂඥ වෛද්‍යවරයාගේ සිට බිම් මට්ටමේ ඉන්න වෛද්‍ය නිලධාරියා සහ මහජන සෞඛ්‍ය හෙදි සොයුරිය එකම වාර්තාවක ඔවුන්ගේ නිරීක්ෂණ ඔවුන්ගේ ඔබ්සර්වේෂන්ස් ඇතුළත් කරනවා මේ හවුල් සත්කාර සායනික වාර්තාව මගේ. ওই ටික තමයි මට සඳහන් කරන්න තිබුණේ. අවසන් වශයෙන් මම මේ දිනයට මේ වසරේ තේමාව ඉංග්‍රීසි තේමාව compassionate community together for palliative care. එතකොට අපි එක සහන සත්කාරයට එක්වුණු දයානුකම්පිත ප්‍රජාවන් කියලා නම් කළා. ඉතින් විශේෂයෙන්
මේ වසර මේ අපි හැම දිනාගේම මැදිහත් වීම අවශ්‍ය වසර අවශ්‍ය මැදිහත් වීම අවශ්‍ය බව හැඟවෙන තේමාවක් තමයි තියෙන්නේ. විශේෂයෙන් මේ අපි ආර්ථික අර්බුදයකට මුහුණ දීලා තියෙන මේ වෙලාවේ සෞඛ්‍ය සේවාවේ මානව සම්පත හිඟතාවයක් තියෙන මේ වෙලාවේ අපි සියලු දෙනාටම අවශ්‍ය වෙනවා මේ මැදිහත් වීම සෞඛ්‍ය කාර්ය මණ්ඩල හැටියට, ප්‍රජාව හැටියට, සිවිල් සංවිධාන හැටියට අපේ රෝගීන්ව රැක බලා ගැනීමට. ඒ නිසා සහන සත්කාරට එක්කුණු දායකම්පිත ප්‍රජාවක් කියලා ආරාධනය කරමින් මම නැත වෙනවා. බොහොම ස්තුතියි. විචාර්ජ් වෛද්‍ය සුරාජ් පෙරේරා මැතිතුමා දැන් මේ ප්‍රශ්නේ අහන්නේ ඔබ අද හොඳ දවසක් කිව්වනේ ජාත්‍යන්තර වශයෙන් උත් තියෙනවා සහන සත්කාරය කියන එක අපිට එච්චර තේරෙන්නේ නැති හින්දා සාමාන්‍ය ජනතාවට පැලියටු කියා කියන එක දැන් YouTube එකෙන් බලා ඉන්න අයට මේක ෂෙයා වුණාම බලා ඉන්න අයට උදාහරණයක් එක්ක මම මේ උදාහරණය ගන්න ඔහු ජීවත්ව හිටියා නම් කියයි මිත්‍රයා මේක අහපන් මා උදාහරණයට අරන් හරි කමක් නැහැ මේක දැනගන්න කියලා. දැන් අපි අතරින් වියෝවිච් ප්‍රවීණ රංගදර ජැක්සන් ඇන්තනි ඔහුට මොක්සුව සහ නිවන්සුව අත් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් ඔහු සම්බන්ධයෙන් දිගින් දිගට ප්‍රතිකාර ලබා දීමේදී මිස්කමියුනිකේෂන් සහ මිත්‍යා මත තිබුණානේ. ඒව නැති කරගත්තේ කොහොමද අහන්නේ. දැන් එහෙම කාලයක් තිස්සේ රජයේ සෞඛ්‍ය සේවාවේ ඒ ලබා දෙන්නෙත් මේ පැලියටිව් කෙයා එකට අදාළ දෙයක්ද? ඒ සෞඛ්‍ය සේවය ඔබ මේ විස්තර කරද්දී මම දැක්කා ඒක හරි තාක්ෂණික දෙයක් කවුරු කොහොම කිව්වත් කියලා. ඒක ටිකක් විස්තර කරන්නකෝ. සහන සත්කාරය ඇත්තටම හැම දිනෙකටම අවශ්‍ය වෙන වෙලාවක් තියෙනවා. ඒකට ඒ ඔබ සඳහන් කළ මහතාටත් ඒ සහන සත්කාරය යම් ප්‍රමාණයක් ඒ රෝහල තුලදීත් ලබා දෙන්න ඇති. අනිවාර්යයෙන්ම ලබා දුන්නා. ඒකට සහන සත්කාරය දැඩි සත්කාර එකක තුලත් ලබා දීම සිද්ධ වෙනවා. බොහොම ස්තුතියි. සහන සත්කාර පිළිබඳ විශේෂ සායන ඕහල් වල ආරම්භලා තියෙනවා. මම ඉදිරියට කතා කරන අපේ විශේෂඥ දේකුමාරන් මහත්මයා ඒ සහන සත්කාර සායනයට සම්බන්ධ වෙන ජාතික පිළිකා ආයතනය අපේක්ෂා රෝහලේ. ඒ වගේම කරාපිටියේ සහන සත්කාර සායන ආරම්භ වෙලා තියෙනවා. මහනුවර ජාතික රෝහලේ ආරම්භ වෙලා තියෙනවා. කළුබෝවිල උතුරු කොළඹ දකුණු කොළඹ ශික්ෂණ රෝහලේ ආරම්භ වෙලා තියෙනවා. ඒ වගේ රෝහල් ගණනාවක සහන සත්කාර සායන ආරම්භ වෙලා තියෙනවා. ඒ වගේම සහන සත්කාර සේවාව ඒ බිම්මට්ටම දක්වා අරගෙන යන්න ෂෙයාර්ඩ් කෙයා ප්ලෑන් එක ස්ථාපිත වෙලා තියෙනවා. හවුල් සත්කාර වාර්තාව ස්ථාපිත වෙලා තියෙනවා. ඊළඟට මෙහිදී විශේෂයෙන් වැදගත් වෙනවා අපේ සෞඛ්‍ය කාර්ය මණ්ඩල සවි බල ගැනීම. ඒ වෙනුවෙන් විශේෂ වෛද්‍යවරුන්ව තව සවි බල ගැනීම සඳහා කොළඹ විශ්වවිද්‍යාලයේ පශ්චාත් උපාධි විද්‍යා ආයතනය මගින් එක් අවුරුදු ඩිප්ලෝමාවක් පටන් ගත්තා සහන සත්කාර වෛද්‍ය කර්මය පිළිබඳව. දැනට බැචස් 7ක් අවුට් වෙලා තියෙනවා. ඔවුන් සහන සත්කාරට සම්බන්ධ වෙලා තියෙනවා. දැන් විශේෂඥ වෛද්‍යවරු බිහි කිරීම සඳහා සහන සත්කාරයට සම්බන්ධ විශේෂඥ වෛද්‍ය කන්සල්ටන්ට් ඉන් පැලියටිව් මෙඩිසින් ඒ සඳහා විෂය මාලාව සකස් කරලා දැන් මේ වෙනකොට විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමට ලබා දීලා තියෙන අවසාන අවසරය ලබා දීම සඳහා බොහෝ දුරට එන වසරේ ඒ විශේෂඥ වෛද්‍ය පාඨමාලාවත් ආරම්භ වීමට නියමිතයි. ඊළඟට හෙද සේවාව සම්බන්ධව කතා කළොත් එහෙම මහජන සෞඛ්‍ය හෙදිලි නිලධාරීන් 150ක් පමණ මේ වෙලාවේ ක්ෂේත්‍රයේ ඉන්නවා. එතකොට මේ පස් අවුරුදු සැලැස්මේ ප්‍රතිඵලයක් හැටියට ඒ හෙදිලි නිලධාරීන් සහන සේවාවට සම්බන්ධ වෙනවා. ඒට අමතරව මේ සතියේ අවුට් වුණා සහන සත්කාරයටම වෙන් වුණු හෙදිලි නිලධාරීන්. එතකොට පැලියටිව් නර්සින්. එතකොට මේගොල්ලෝ රෝහල් වල ඉන්නේ මේ වෙලාවේ 31ක්. රෝහල් වල සහන සත්කාර වසරක සහන සත්කාර සායනික පුහුණුව ලැබපු හෙදිලි නිලධාරීන් ඒ කියන්නේ පැලියටිව් නර්සින් පෝස්ට් බේසික් ඩිප්ලෝමා විත් පැලියටිව් නර්සින් ඒ ක්ෂේත්‍රයේ ඉන්නවා. ඊළඟට මේ මෝෆින් සහන සත්කාරය ඉතා වැදගත් වෙන දෙයක් තමයි වේදනාව සමනය. වේදනාව සමනය කියන සඳහා මෝෆින් කලින් තිබුණේ වෛද්‍යවරුන්ට දින 3කටයි එක වගකට නිකුත් කරන්න හැකියාව තිබුණේ. දැන් විශේෂඥ වෛද්‍යවරයෙකුට හැකියාව තියෙනවා එක් වග මාසයකට මේ වේදනානාශක ඖෂධ නිර්දේශ ලබා දෙන්න. එතකොට රෝගියාට හෝ පවුලේ උදවියට නිතර රෝහලට පැමිණෙන්න අවශ්‍ය වෙන්නේ මේ වේදනානාශක ඖෂධ ලබාගෙන. ඒතර මෝෆින් ඖෂධය එම
ලබා දීමේ හැකියාව ලැබුණා. ඒ වගේම දියර මෝෆින් භාවිතයට අවස්ථාව ලැබුණා. මෝෆින් භාවිතය වැඩි වුණා. විශේෂයෙන් වේදනාව සමනය, වේදනාව අවම කර ගැනීම හැකියාව වැඩි වෙලා තියෙනවා. ඊළඟට මේ තවත් සඳහන් කරන්න ඕන කටයුතු තමයි සිවිල් සංවිධාන සම්බන්ධ වුණා. මම සඳහන් කරපු ඔය සංවිධාන 8ම නොමිලේ මේ සේවාව සපයන්නේ. සමහර ආයතන මේ ළඟදි තමයි ඒ සේවාව පටන් ගත්තේ. ඒකට මේ වැඩසටහන තුළ සෞඛ්‍ය අමාත්‍යාංශය සිවිල් සංවිධාන ප්‍රජාව ඔක්කොම එකතු කිරීමේ වැඩපිළිවෙලක් සකස් කරන. ඊළඟට ජාතික නියාමන කමිටුවක්, සහන සත්කාර පිළිබඳ ජාතික නියාමන කමිටුවක්, National Steering Committee එක සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමාගේ සහභාගීත්වයෙන් සෑම මාසක 4කට වරක් සෞඛ්‍ය අමාත්‍යාංශයේ පැවැත්වෙනවා. ඒකට මේ වැඩසටහනේ ප්‍රගතිය නියාමනය කිරීමක් සිද්ධ වෙනවා. මේ අවුරුදු 5 ඇතුළත කොරෝනා වුවදුවත් පැමිණි නිසා සමහර ඉලක්ක අපිට සපුරාගෙන නොහැකි වුණු බව ඇත්ත. නමුත් බොහෝ ඉලක්ක අප සපුරාගෙන තියෙනවා. ඉතින් එන වසරේ සිට නැවත 5 අවුරුදු සැලැස්මකට යා යුතු අවශ්‍ය වෙනවා. ඉතින් අපි මේ කලාපයේ ඉදිරියෙන්ම සිටින නිසා තමයි අද දින දකුණු ආසියාතික කලාපයේ කලාපීය සහන සත්කාර සමුළුවට ශ්‍රී ලංකාව තෝරාගත්තේ. අද දින සිට දවස් 3ක් ඒ පිළිබඳ කලාපීය සමුළුව කොළඹ ගෝල්ෆේස් හෝටලේ පැවැත්වෙනවා. ඒ වගේම එම කණ්ඩායම ක්ෂේත්‍ර චාරිකාවක් සඳහා හෙට මහරගම පිළිකාරෝහලට, ඒ වගේම සහන සත්කාර සපයන ගිලාන ගෙමල් හල් දෙකක් වෙන සත්‍ය ශාන්ත සේවන නිවාසයට සහ සුවර්ණ නිවාසයටත්, ඒ වගේම බිම්මට්ටමේ සේවාව ලබා දීම නිරීක්ෂණය කිරීම සඳහා වෑතර ප්‍රාදේශීය රෝහලටත්, කහතුඩුව සෞඛ්‍ය වෛද්‍යනිලධාරී කාර්යාලයටත් හෙටත් සවස් වරුවේ ජාත්‍යන්තර කණ්ඩායම නිරීක්ෂණ චාරිකාවකත් නිරත වෙනවා. දැන් ඔබෙන් මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් අපි දැකලා තියෙනවා බටහිර චිත්‍රපටිවල සහ අපි අහලා තියෙනවා සමහර තැන්වල රෝගීන් අවුරුදු ගණන් තියාගෙන ඉන්නේ එක්තරා එන්නතක් දීලා වුන් ෂණිකව මරණයට පත් කරනවා, වේදනා රහිත මරණයක් කියලා. දැන් ඒ වගේ ක්‍රම ලංකාවේ සමාජයට හරි අමානුෂික කතා වෙන්න පුළුවන්. ලංකාවේ සමාජයේ එහෙම එකක් කතා වෙන්නේ නැද්ද මේ වෙනකොට? සහන සත්කාර ක්‍රියාකාරීන් කිසිවෙකුත් ඔය ඔකට ඉංග්‍රීසියෙන් කියන්නේ යුතනේසියා කියලා, මර්සි කිලින් කියලා කියන. ඒකට සම්බන්ධ මොකද ඇත්තටම කිව්වොත් අපි සහන සත්කාර මේ පැත්තේ තිබුණා, එහි හාත්පසම විරුද්ධ පැත්ත තමයි ඔය යුතනේසියා කියන එක තියෙන්නේ. ඒතකොට ප්‍රතිපත්තියක් හැටියටම සහන සත්කාර වලට සම්බන්ධ වෙන කිසි කෙනෙක් යුතනේසියා, ඒ කියන්නේ ඔය ජීවිතේ කෙටි කිරීම සඳහා වෙන ක්‍රියාමාර්ගවලට සම්බන්ධ වෙන්නේ නැහැ. දැන් මගෙන් ඔබෙන් අහන හරි ප්‍රශ්නේ දැන් අහන්නේ. දැන් වෙන රටවල එහෙම ක්‍රමයක් තියෙද්දි ඇයි යුතනේසියා වලට ඔබ ඇතුළු පැලියටිව් කියා අය විරුද්ධ වෙන්නේ? ඒක විරුද්ධ වීමක් නෙමෙයි. ඒකදී මම කියන්නේ සමස්ත සහන සත්කාර ප්‍රජාව කියන්නේ අපි හරි සම්පූර්ණ සාමූහික ප්‍රවේශයකින් සහන සත්කාර ලබා දෙනවා නම් කිසි කෙනෙක් ඉල්ලන්නේ නැහැ මගේ මගනේ ඉක්මනින් ලබා දෙන්න කියලා. ඉතින් ඒ කියන්නේ අපි යම් කෙනෙක් ඉල්ලනවා කියන්නේ තව අපි අඩුවක් තියනවා කියන එක. අපි තව සහන සත්කාර ශක්තිමත් කිරීමයි අවශ්‍ය වෙන්නේ. සහන සත්කාර වල අඩුවක් හින්දා යුතනේසියා ඉල්ලනවා මිසක් දැන් සහන සත්කාර වල ලබා දීමේ ගැටලුවක් අඩුවක් හින්දා යුතනේසියා ඉල්ලනවා මිසක් නැත සහන සත්කාර වල අඩුවක් නෙමෙයි. ඉතින් ඒක පැහැදිලිව කියන්නේ සම්පූර්ණයෙන්ම විරුද්ධ පැත්ත යුතනේසියා. අපි හැම කෙනෙක්ම කැමති වේදනා මම හිතන්නේ අපි අනිත් විශේෂඥ වෛද්‍යවරුන්ටත් අවස්ථාව දෙන්න ඕන නිසා මම නැතර වෙනනම් වේදනාවෙන් තොර මරණයක් ගැන තමයි අපි මෙතනදී කතා කරන්නේ. මරණය කියන්නේ ෆේලිය එකක් නෙමෙයි. අපි ඉපන් හැම කෙනෙකුටම මරණය උරුමයි. ගෞරවාන්විතව මරණයක් ලබා දීම සඳහා තමයි අපි මෙදිහත් වීම අවශ්‍ය වෙන්නේ. බොහොම ස්තුතියි. මොකද මට වඩා සායනික අත්දැකීම තියෙන විශේෂඥ වෛද්‍යවරු දෙදෙනෙක් ඉන්නවා. ඔවුන්ට අපි අවස්ථාව ලබා දෙමු. බොහොම ස්තුතියි. Good morning. Today we all are gathered here to celebrate the World Hospice and Palliative Care Day. Annually it is happening on the second Saturday of October. So this time it is going to be on the 14th of October 2023. I am sorry, I am Dr. Nadaraja Jayakumaran, consultant oncologist, National Cancer Institute, attached to the National Cancer Institute of Sri Lanka. So, why we are here is because to have some aware about
this sort of palliative care services that should be available in all the hospitals, not only in the hospitals, in a small, even private hospitals, or even in the home. Because palliative care, even though we are separately naming it as palliative care services and so on, we have been doing this since the ancient days, because you know that Sri Lanka, most of the time we all are having an extended family setup, and all are very helpful to each other. This year theme is actually compassionate families related to palliative care things. So that means you all are very compassionate to each other and having a lot of links with the family settings and all, so helping each other and all. This is a very good thing to develop this palliative care in this country. So as Dr. Suraj earlier mentioned, palliative care is an approach to improve the quality of life. End of the day, we all have to live with the quality and dignity and all. And also, this is mainly focused to the life-threatening illnesses, those patients who are suffering with life-threatening illnesses like cancer and stroke, and then other dementia, like sort of and heart failures, kidney failures, like that. Not only for the patients we are going to give the palliative care, for their family members also. And we have to identify it early and assess them very well. And we have to give the palliative care in 4 main domains, like physical, psychological, social, and spiritual aspects. All should be covered so that it's a holistic care we are going to give it. So when we are giving palliative care, it cannot be given by one consultant team or something like that, or consultants plus nursing officer or somebody in there, or the other doctors, junior doctors and all. It's it's a duty, it's a palliative care is actually everybody's business. All can do palliative care in this country or in this world, because there are so many aspects we are going to cover. Physical, that means the disease itself, and psychological issues. If they say, today if I just say you are having cancer, this cancer and all, they will go into shock and so on. So you have to slowly, you have to know the skills, and the doctors community or the nursing officers community has to develop their skills of how to break the bad news. You can't just in a single word, you can't say, you have to slowly with a small, you have to talk to them in a separately, in a good environment with their family, loved ones and all. So not only that, so even they may be having many issues, financial issues and social issues. He may be the one and only breadwinner in the family. So if he comes and stay in the hospital for a longer time period for treatment, the rest of the family will suffer. So, and other thing is, as far as cancer, I am mainly confined to the cancer palliative care. As far as cancer is concerned, in Sri Lanka, there is a plan of having 9 center of excellences in each provinces, and with that, there will be some cancer care facility in the district level also. So then, within the province itself, you should be able to care the cancer treatment, and also their palliative care aspects also. Otherwise, people may come when you say that you are in a late stage disease and we are not going to offer much curative treatment. The patients all are thinking of cure. So they may come all the way to Maharagamma, from faraway places, from Tissa Maharama to from Jaffna and all. So they are traveling a lot and they are spending a lot of money, and their family is being separated. At the last moment, when they have to be at home, they are traveling all the way seeking the curative treatment. So we have to, in each places, the doctor's duty is to explain thoroughly about the disease status and now what we are going to do like that. As earlier Dr. Suraj mentioned, palliative care is not the treatment option that is given after failing all the curative option. You have to start the palliative care from the day one. That is, when you diagnose the patient, you are going to psychological aspects, you are going to say breaking bad news onwards. They may be having small amount of pain or those things, you have to give some bit. But in the later stage, you will definitely have more sort of palliative care rather than giving curative options. So this
palliative care and clergymen are visiting the hospitals. Mainly the Christian fathers are coming, at the same time Buddhist monks also coming. But this one we have to encourage them to come and pray for them and all this. And whenever they like to go to the temples, we may have to give some leave and all that. And we also now, they say that toxicity wise, they say there are so many toxicities related to treatment toxicities, and then now time toxicity also they are talking about. That means you can't be keeping all the patient all the time in the hospital. So you have to have shared care plan. That means when we are planning out the treatment, you need not to keep all the time in the same bigger hospitals or tertiary hospitals. You can give some sort of treatment protocols to be carried out in the peripheral hospitals, nearby hospitals, so that they can go to the nearby hospital and get smaller treatments which are available in those hospitals, like pain management and all. As earlier you have asked about euthanasia, because actually speaking, when you tackle all the pain and other symptoms, they separated out pain because it's a main crucial symptoms. So pain, there are so many ways of treating pain. Their pain threshold may be low when they are psychologically upset, when they are having other burdens like financial burden and other things, other spiritual pain also there. So you have to, if you manage every aspects in a good manner, then their pain threshold will go up and they will respond to the treatment whatever available we are giving. And when we give morphine and all also in the very severe pain patients, they may think that's a last sort of they are going to die soon, like that. That morphine phobia, and even doctors also, some people are not prescribing morphine at the time it should be prescribed. So you have to prescribe plenty morphine, and you can look for the side effects, and sometimes they may have constipation due to morphine, vomiting due to morphine. You may have to give vomiting antiemetics, and for constipation you can give some laxatives or something like that. So you have to, in a total care you have to offer. Then they won't think of dying. So they will, most of the people, all of you would like to live long, no? Even today they say today born child will be here till his 125 years. They are predicting that sort of thing. That means in 125 years time, you have to have more sort of palliative care team and care team and all. And other important things I would like to say is all the doctors and nurses, caregivers and volunteers have to learn about these soft skills, like how to talk to the people, how to break bad news, how to communicate in a polite manner. Sometimes I have some patients, bystanders asking whether my whether grandchild or children, daughter can be with her mother or father, like that. Because they think that it's a contagious disease. Cancer is not a contagious disease, and you can just be closely associated with the cancer patient, not to worry. But except in some conditions, like for example, if they are in a neutropenic sepsis and all, we say the patients to be separated out, like not to get infection from others, like that. So you have to take care of them very well in a same, as a same family member, as if you have cared earlier, like that. Otherwise they will worry a lot. You should not separate them out from your home front and keep them in a separate room and all. You keep them with you as well. And there's other thing is, even caregivers, whenever they are there, they have been paid well, but they have to have knowledge also, because otherwise they can't provide palliative care in a correct way. In the feeding, slowly they have to feed. Sometimes they may aspirate and it may go into the lungs. And they have to turn the patients when they are bedridden and all. Otherwise they will get bed sores and all. So they have to know that if swollen limbs, they have to elevate it. These small things we have to have. So we have to have some continuous education like what we are having for doctors and nurses, we have to have for caregivers. Those who are running the caregivers firm or caregivers, some people are having the caregivers under there as a company, like that. So they have to teach them also. They have to give them proper salary and all, because otherwise they won't work properly. And you have to check them how they are working, and the caregivers should take the caregiver job with a very happily. Otherwise they won't do the job properly.
because you have to involve when you are giving palliative care when you are in a team. And also you can talk to the other caregivers work also and help them. And other thing is when the society is even the neighbor is having a cancer patient, you can help a lot. In this urbanized setup, even the neighbor may not be knowing the other one, each other, they are not communicating much. So you need to communicate, and the functions we all are having, because then only they know each other and like that. And even the temple festivals, all you are mingling with each others and talking to each others, and you are exchanging your ideas. And so these things are good, because even I can remember some people are saying no one is coming. So sometimes in the foreign countries, what happens is volunteers are coming to the hospitals, and they say volunteer identity cards also separately there. So they will take the identity card and go and talk to the patients, because the patients are not having anybody to talk even during the daytime and all. So in a manner, for example, after A-levels, before A-levels they may be busy, so after A-levels till they get the university entrance in a rotation, the students can go and talk to the patients and help in a volunteer job. In foreign countries this is happening, because there is also one of the requirements for them to get the higher education and all. So we have to develop this sort of helping each other, and that mentality, attitude change. That's why we are having from the childhood that moral schools, education in Sundays and all. Then they will develop their attitude change and helping each other, and what is actually moral thing we have to do and all that. So you should not be very selfish to yourself, and you may have to give some of the time for the others' betterment and others' benefit and all that. So end of the day, if I summarize it, palliative care is everybody's business, everyone should know. And also this palliative care can be given at home. That is the best thing, because the patient will be getting the best out of at the home, because they are very feeble, frail and all. The traveling itself is a very difficult for them. And other thing is morphine and all, whenever prescribed, please you take that appropriately on time. That's why they say by ladder means WHO ladder pattern is there. The higher level is the morphine we are giving, by time, by mouth, like that. So and whenever food is given, even oral food also equivalent to the other solid foods, and you should not think that you have to have all the time rice and all that. So you may adjust it and talk to each other. You care them physically, psychologically, socially, and they may have some unfinished work. You have to allow them to do that, and some spiritual things you have to help them. And these are the things. Some compassionate family, compassionate care teams should be there. So everyone can help. If, for example, in a bus when you are traveling, if an old lady or old gentleman come, how many of them are immediately getting up and giving the seat? So we have to do that. That mentality should come from the childhood, so that they will do that, because those who need care and better things, you have to help them. And other thing is, you should not think about euthanasia part, because that may be misused sometimes. Even for trivial things also, they may take that. So we will try to settle everything together, and if you all go together, it will be a good thing. And many of you are having enough time, you can help, because most of the time we are wasting our time in the electronic gadgets and all that. No, even they say that exercise is also a good fatigue elimination is best medicine is exercise, because cancer patients have fatigue. So to relieve that fatigue, you can do small exercises, stretching the hands and stretching the legs, and small walking. You can help them to walk to some extent, and having a breathing exercise. All these are good. Meditation, all our religions is Buddhism and Hinduism, all are talking about this meditation and all that. These are all very good things. So if we adhere our culture and cultural manner also, we have to tackle them, and we have to socialize them. We should not separate them out from our society, the cancer patients. So
everybody join together and help our cancer patients and try to develop this palliative care services in sustainable manner to be practiced. Not only the health ministry can't impose this, so you all have to voluntarily do that. So this is my message. We got the point. Dr. Jayakumar, I like to clarify something on the palliative care concept. There are many agencies, they like to train, they are conducting the caregivers courses. Their main aim is the foreign job market. Do you monitor their course content or their mechanism? Yeah, actually that the health ministry should monitor this, because health ministry, they say palliative care steering committee is there. So, but as you said, this lot of foreign like UK and other Canada, because there the aged population is more, they can't cope up, their doctors can't cope up with that. So they are taking all skilled people from other countries. That is in a way bad, because we are brain drain is happening. So skilled people are going out, but only thing maybe they may send the dollar back. That is the only thing. But most of the time it is being monitored, but otherwise they won't be taken continuously. They are going. That means if the previous batch is not doing well, they won't take the second batch and so on. And this is also one way of getting the foreign employment, because this is an easy way of training the not having the jobs. Those who are not having the jobs can go ahead, rather than going for the housemaid and all. This is even better, because they are having the qualification and they have the knowledge, and they are going for some specific set purpose. But we may lose that, because in Nigeria, for example, they can't go, most of the time they can't be recruited, like they have blacklisted taking the people from that country, because that country's healthcare may destabilize. So similar thing may happen in Sri Lanka, but I don't think, because most of the nation concerned community is there in Sri Lanka, they won't go, I guess, and will be sustain our healthcare system. But still people are moving. But we have to train more people. That's even oncology. This time, earlier 4 to 5 per year they have been recruited. Now 7 to 8 are recruited, doubled, because we have to have some manpower and human resources. Okay, thank you. සුබ උදෑසනක් සියලු දෙනා වෙත. මම ශ්‍රී ජයවර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය විද්‍යා පීඨයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය සහ දකුණු කොළඹ ශික්ෂණ රෝහලේ විශේෂඥ කායික වෛද්‍ය වෛද්‍ය ශෙහාන් සිල්වා. මම ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ සහන සත්කාර වෛද්‍ය ටාස්ක් ෆෝස් එකේ ලේකම් ධුරේද වනවා. අපි අද ඔබ වෙත පැමිණියේ මේ සහන සත්කාර සේවාව ගැන යම්කිසි තොරතුරු ලබා දීමටත් ඒ සංකල්පය කුමක්ද කියා ඔබට දැනුවත් කර දීමටත් මම සිතනවා මේ වන විට වෛද්‍ය සුරාජ් පෙරේරා සහ වෛද්‍ය ජයකුමාරන් කී පරිදි ඔබට ඒ පිළිබඳ යම්කිසි අදහසක් ලබාගෙන ඇති කියා. පළමු කොට කියන්න ඕනේ සහන සත්කාර කියන වචනය ඔබට ඇහෙනකොට ඔබ හිතන්න පුළුවන් දැනට අපේ රටේ ඇති වී තියෙන මේ ව්‍යසනය වගේ ගම් වතුර ගැලීම ආදී සියලු දෙයක් එය සහනයක්ද, එය සත්කාරයක්ද, වොලන්ටියරින් කියලා අපි කියනවා, නැත්නම් අපි කියනවා අපි යම්කිසි මේ උදව්වක් කිරීමක්ද කියන එක. ඇත්තම කියනකොට මේ සහන සත්කාර කියන වචනේ ඊට වැඩිය වැඩිපුර පරාසයකට යොමු වෙනවා. වචනය අපි ඉංග්‍රීසියෙන් ගත්තොත් පැලියටිව් කෙයා කියලා කියන්නේ, පැලියේෂන් කියලා කියනවා. අපි වචනේ අදහස අපි වටහා ගත්තොත් මේ ඉංග්‍රීසි වචනය පැමිණී තියෙන්නේ පැලියම් නැත්තම් කබායක් කියන ස්වරූපයක්. කබායක් කියන එකේ ස්වරූපය මොකක්ද? අපි වෛද්‍ය විද්‍යාවෙන්
අපි මෙතනදී අපි බලාපොරොත්තු වෙන්නේ කුමක්ද? කබායකින් අපි පුද්ගලයෙක්ට යම් කිසි තියෙන සීතලෙන් වෙන්න පුළුවන්, වර්ෂාවෙන් වෙන්න පුළුවන් ආදී මොන හරි දෙයකින් ආරක්ෂාවක් ලබා දෙනවා හා සමග සහනයක් ලබා දෙනවා හා සමානව සහන සත්කාර සේවාවෙන් අපි ලබා දෙන්නේ විශේෂයෙන් වයස්ගත පිළිකාවල් වලට. එහෙම නැත්නම් නිදාන්ගත රෝගවල ඊටමත් අධිවර්ධිත තත්වයක් අපි කියනවා end stage කියලා. ඒ වගේ තත්වයකට යොමු වී තියෙන පුද්ගලයෙක්ට අපි වටහා ගන්නවා අපි කොහොමද ඉදිරියට යන මාර්ගය කොහොමද කියලා. මේ සමගම අපි දැනගන්න අවශ්‍ය තව සංකල්පයක් තියෙනවා යහපත් මරණයක් කියන්නේ මොකද්ද? මරණය යහපත්ද? Is a death a good thing? පළමු කොට අපි දැනගන්න ඕනේ අපි සියලු දෙනාම යම්කිසි අවස්ථාවක මරණය කරා ලක් වෙනවා. මරණයක් නැති ගයකින් අබකුලකයක් ලබා දෙන්න කරන්න බැරි දෙයක් අපි දන්නවා. අපි සියලු දෙනාම මරණය කලා යොමු වෙනවා. මරණය කරහා යොමු වෙන විදිය මොන විදියකින්ද සිදු වෙන්නේ? ඒක අයහපත් විදියටද වෙන්නේ යහපත් විදියටද වෙන්නේ? සහනයක් ඇතුවද වෙන්නේ අසහනයක් ඇතුවද වෙන්නේ? මේක ගැන තමයි අපි කතා කරන්නේ. විශේෂයෙන් මම වෛද්‍ය විද්‍යාවේ ගුරුවරයෙක් හැටියට මම මේ ගැන කතා කරනවා වෛද්‍ය ශිෂ්‍යයන් අතර. අපි වෛද්‍ය විද්‍යාලවලවත් අපි කතා කරන්නේ මරණය කියන දේ ගැන. මරණය කියන්නේ ස්වභාවික දෙයක්. අපි මානව සංහතියේ මේ කරා එන ස්වභාවික සංසිද්ධියක්. මරණය කරා යොමු වෙන පුද්ගලයෙක්ට අපි හදන්නේ මේ සහන සත්කාරයෙන් යම් කිසි සහනයක් නැත්තම් මරණය කරා තියෙන තත්වයට පුරුදු වීමක් නැත්තම් තියෙන පරිසරය මේ හදා ගැනීමේ ක්‍රමයක් ලබා දීමට. ඉතින් විශේෂයෙන් අපි කතා කරා පිළිකා ගැන. අපි ඔබ බලනවා පිළිකා කිව්ව වචනේ පිළිකාව නැත්තම් කැන්සර් කියලා ඇසුණු ගමන් අපි හිතන්නේ ඒක සමානයි මරණයට. එහෙත් මරණය කරහා යාමට යන කාලය දවසක් විය හැක, මොහොතක් විය හැක, දවසක් විය හැක, සතියක් විය හැක නැත්තම් අවුරුද්දක් නැත්තම් ඊට වැඩි කාලයක් වෙන්න පුළුවන්. ඒ වගේම පිළිකා පමණක් නොව වෙන රෝග විශේෂයෙන් අපි දන්නවා හෘද රෝග තියෙනවා. heart failure කියලා අපි කියනවා. ඒ කියන්නේ හෘදය අකර්මණ්‍ය වීම, ඒ වගේම කාලයක් තිස්සේ පෙනහළු වල ඇතිවෙනා වූ රෝග ඇදුම වගේ දුම්පානය ආදී ජීවන රටාව වලින් අපි කියනවා පිළිකාවේ දිරාපු තත්වයකට එන COPD chronic obstructive pulmonary disease කියලා කියනවා. ඒ වගේම අපගේ උතුරු මැද පළාත ආදී මේ වියලි කලාපයේ ප්‍රචලිත CKDU chronic kidney disease of unknown origin වකුගඩු අකර්මණ්‍යතාවය. ඒ වගේම අක්මාව ආශ්‍රිතව සිරෝසිස් මේ වැනි සියලු රෝග සියල්ලක්ම අපි දන්නවා මරණය කරා යන ඒ වක්‍රය ඒ ශීඝ්‍රතාවය වැඩි කරනවා කියලා. එවන් පුද්ගලයෙක් අපි වෛද්‍යවරයෙක්ට නැත්තම් හෙදියෙක්ට නැත්තම් සෞඛ්‍ය සේවාව ලබා දෙන පුද්ගලයෙක් මේ හමු වීමෙන්දී අපි මේ පුද්ගලයාව අපි යොමු කරන්න හදනවා මේ සහන සත්කාර සේවාව. ඉතින් ඔබ දැනගත යුතුයි ඔබ වෛද්‍ය නොවන පුද්ගලයෙක් වෙන්න පුළුවන්. මේ මරණය කලහා මේ ප්‍රවණතාවයක් තියෙන පුද්ගලයෙක් කියලා අඳුරගන්නේ කොහොමද කියලා. විශේෂයෙන් වයස්ගත පුද්ගලයන් කියනවා වැඩිහිටියන්. මේ පුද්ගලයන්ගේ දුර්වලතාවය අපි ඉංග්‍රීසියෙන් කියනවා frailty කියලා. දුර්වලතාවය කියන සංකල්පය දකින්න ලැබෙනවා නම් අපි මේ පුද්ගලයාවත් මේ සහන සත්කාරය සඳහා යොමු කරන්න ඕනේ. මෙහින් කියන්නේ අපි අර වගේ රෝගී තත්ත්ව සහ වයස්ගත පුද්ගලයන්ට හෙට ඔබ මැරෙන්න ඕනේ නැත්නම් සතියකින් මැරෙන්න ඕනේ කියලා අපි නිර්ණය කිරීමක් නෙවෙයි. මරණය කරා හැඩගැස්වීමක් නැත්නම් සෞඛ්‍ය වශයෙන් නැත්නම් පරිසරයේ ඇති හැඩගැස්වීමක් ඇති කිරීම. නැවත අපි පැමිණියොතින් අර වැඩි පුද්ගලයන්ගේ
ඔවුන්ට දුර්වලතාවය, ඔවුන්ට ඇවිදීමේ තියෙන ශක්තිය, ඔවුන්ට යම්කිසි බරක් එසලීමේ තියෙන ශක්තිය අඩුවීමක්. එහෙම නැත්නම් ඔහු නොදැනුවත්ව, අපි ඉංග්‍රීසියෙන් කියනවා unintentional කියලා. නොදැනුවත්ව බර අඩුවීම, unintentional weight loss එකක් තියෙනවා. නැත්නම් මහන්සිය, අධි කාංසාව මහන්සිය, ෆැටිග් කියන තත්වයක් තියෙනවා. කෑම වලට තියෙන රුචිය අඩුවීම ආදී දේවල් තියෙනවා නම් ඒ ෆ්‍රේල්ටි කියන තත්වයේ ලක්ෂණයක් වෙන්න පුළුවන්. ඒ හා සමගම අර නිදාන්ගත රෝග තත්වය, විශේෂයෙන් හෘද රෝග උත්සන්න වීමත් එක්ක නිතර පපුවේ කැක්කුම එනවද, හතිමහන්සිය එනවද, නිතර වකුගඩුව අකර්මණ්‍යතාව නිසා මුත්‍රා යන්නේ නැතුව ඇඟේ තියෙන රසායනික ද්‍රව්‍ය වැඩිවීමෙන්, කල්පනාව අඩුවීමෙන් ආදී දේවල් නිසා නිතර වෛද්‍ය සේවාව ලබා ගැනීම නැත්නම් හොස්පිටලයිසේෂන්, රෝහල්ගත වීමේ ප්‍රවණතාවයක් තියෙනවාද? එහෙම නැත්නම් අර ජෙනරලි අපි කියනවා, සාමාන්‍යයෙන් කියනවා සෞඛ්‍යයේ තියෙන නිසි මට්ටම අඩුවීමක් දැකීමක් තියෙනවනම් එවැනි පුද්ගලයන් මේ සහන සේවාව නැත්නම් අපි පැලියටිව් කෙයා කියන තත්වයට යොමු කරන්න ඕනේ. ඉතින් අපි මොකද්ද මෙතනින් කරන්නේ? අපි පැලියටිව් කෙයා කියන එකකින් නැත්නම් සහන සත්කාර සේවාවෙන් අපි කියන්නේ අපි කිසිම ඖෂධයක් දෙන්නේ නැහැ මරණය ඉක්මන් කිරීමට. We do not make death come fast upon you. අපි මරණය ඉක්මනින් පැමිණීමට කිසිම ඖෂධයක් දෙන්නේ නැහැ. අපේ සමාජයේ තියෙන ලොකු මිත්‍යාවක් තමයි අපි කතිකාවට ගත්තා මොනවාද මෝෆින් කියන ඖෂධය. අපගේ සමාජයේ විතර නෙවෙයි බටහිර සමාජයේ තියෙනවා මිත්‍යාවක් මෝෆින් කියන ඖෂධය හේතුවෙන් මරණය ඉක්මන් කරනවා කියලා. එසේ නොවේ. මෝෆින් වගේ ඖෂධ වලින් කරන්නේ මරණයට ලක් වෙනකොට තියෙන රෝග ලක්ෂණ, හතිය, මහන්සිය, හුස්ම ගැනීමේ අපහසුතාවය, ඒ හා සමග වේදනාව, මේ ඇතිවෙන්නා වූ අපහසුතාව ආදී සියලු දේවල් වල තියෙන ඒ රෝග ලක්ෂණය අවම කිරීම. ඒ හා සමගම ඒ රෝගියාට රෝගී තත්වයෙන් තියෙන අපහසුව අඩු වෙනවා. වෛද්‍ය ජයකුමාරන් මහතා ප්‍රකාශ කර පරිදි පිළිකා නොවන රෝගීවල මේ දෙකටම වමනය, අප්‍රියතාවය, ආහාරවලට තියෙන අරුචියාව ආදී දේ විශේෂයෙන් රෝගය නිසා වෙන්න පුළුවන්, රෝගයට දෙන ඖෂධ නිසා වෙන්න පුළුවන්. මේ දෙකෙන්ම ඇතිවෙන්නා වූ මේ තත්ත්වවලට තියෙන මේ නෝසියා කියන එක, අරුචිය, අප්‍රසන්නතාවය අඩු කිරීමට ඖෂධ දෙනවා. ඒ හා සමගම ඔබ සමහරක් විට මුහුණ දීයත් වෙන්නත් පුළුවන්, අහලා තියෙන්න පුළුවන් ඩෙත් රැටල් කියලා තියෙනවා. ඩෙත් රැටල් කියන්නේ මරණය ඊටමත් ආසන්නයේ තියෙනකොට අපි දන්නවා පුද්ගලයෙක්ට හුස්ම ගන්න අපහසුතාවය වෙනවා. ඒ හා සමගම උගුරෙන් අමුතු සද්දයක් එනවා, කර ගාන සද්දයක්. අපි ඒකට කියනවා ඩෙත් රැටල් එකක්. හරියට අර බබෙක්ට දෙන අතට දෙන මේ සෙල්ලම් බඩුවක් වගේ, රැටල් එකක් වගේ. ඒ වගේ දේවල් වලදී එතන වෙන්නේ මේ ශ්වසන මාර්ගයේ විවිධ ශ්‍රාවයන් එකතු වීමෙන් මේ ශ්වසනයට, හුස්ම ගැනීමට තියෙන බාධාව, අප්‍රසන්නභාවය ඇතිවීම. ඉතින් ඒවා අඩු කිරීමටත් අපි විවිධ වූ ඖෂධ වර්ග දෙනවා. ඉතින් මෙවැනි දේවල් තමයි අපි වෛද්‍ය විද්‍යාත්මකව අපි ලබා දෙන්නේ මේ සහන සත්කාර. සෞඛ්‍ය කියන්නේ ශාරීරික, මානසික, අධ්‍යාත්මික සුවය. ඒ ශාරීරික සුවයට අපි ඖෂධ දෙනවා හා සමාන මේ සහන සත්කාරයෙන්දී මානසික සුවය ලබා දෙනවා. රෝගියාට මරණය ගැන ඒත්තු ගන්නන්න අවශ්‍යයි. මරණයක් සිදු වෙනවා කියන එක ඔහුව දැනුවත් කිරීම, මරණයට පුහුණු කිරීම, පුරුදු කිරීම. We prepare somebody for death. ඒක ඉතාමත් වැදගත්. පුද්ගලයෙකු මරණයට ප්‍රිපෙයාර් වෙලා නැත්තම් පුරුදු ඒ සඳහා දැනුවත් වීමක් නැත්තම් ඒ මරණය හොඳ මරණයක් නෙවෙයි. It's not a good death. ඉතින් අපි මේ මානසික සහනය, ඒකාග්‍රතාවය ලබා දෙන්න උදව් කරනවා. විශේෂයෙන් anxiety levels
කියනවා කාන්සාව සාංකාව ආදී දේවල් අඩු කිරීමට ලබා දෙනවා. ඉතාමත් වැදගත් අපි හිතනවා ඒක පූජක පක්ෂයෙන් විතරයි කරන්න කියලා. ඒ වුණාට ආධ්‍යාත්මික සුවය spiritual well being spiritual health කියන concept එකත් ඉතාමත් වැදගත්. මේ රෝගී තත්ත්ව ඉතා උත්සන්න තියෙන අවස්ථාවකදී එම රෝගියාගේ ආධ්‍යාත්මික භාවය spirituality කියන එක උපනම් ගැනීමටත් ඉතාමත් වැදගත්. විශේෂයෙන් පූජ්‍ය පක්ෂ අපි ඒකට කියනවා chaplaincy service පූජ්‍ය පක්ෂය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආගමික වෙන නායකයින් හරි ඉන්න වැඩිහිටි පුද්ගලයන්ගේ පැමිණීම හා සමග ඒ කවුන්සලින් සහ ඒ කතා බහ කිරීමෙන් අපි මේ සහන සේවාවක් ලබා දෙන්න හදනවා. මෙවැනි මේ බහුවිධ ක්‍රමවලින් අපි මේ සහන සත්කාරය ලබා දීමට ගන්නවා. ඉතින් අපි දෙන්න අවශ්‍ය පණිවිඩය තමයි ඔබට යම්කිසි පුද්ගලයෙකු මෙවැනි රෝගී තත්වයක් තියෙන නැත්නම් සෞඛ්‍යමය තත්වයක් තියෙන පුද්ගලයෙකු සිටිනවා නම් ඔබගේ හිතවතෙක් වෙන්න පුළුවන්, ඔබගේ දෙමව්පියන් වෙන්න පුළුවන්, ඔබගේ ආච්චි කෙනෙක් සීයා කෙනෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඔබගේ දරුවෙක් අවාසනාවක් ලෙස එසේ හෝ ඉලාබාල පුද්ගලයෙක් වෙන්න පුළුවන්. එවැනි පුද්ගලයෙක් එහෙම සිටිනවා ඔබ වෛද්‍ය වරයෙක්ගෙන් විශේෂයෙන් කායික වෛද්‍යවරයෙක් නැත්නම් මානසික වෛද්‍යවරයෙක්ගෙන් මේ පිළිබඳව තව තොරතුරු ලබා ගන්නට සලස්වන්න. එසේ නැත්නම් ඔබගේ ඉන්න දැනුවත් ඉන්න හෙදවරියෙක් එහෙම නැත්නම් ඔබගේ පවුල් සෞඛ්‍ය සේවිකාව ආදී සෞඛ්‍ය වෘත්තිකයෙක් ඉන්නවා නම් ඔවුන්ගෙන් මේ පිළිබඳව දැනුවත් වීමක් ලබා ගන්න. සියලු පළාතකම විශේෂයෙන් තෘතීයක රෝහලක් කියන්නේ මහ රෝහලක් හෝ ඊට වැඩිය උඩ මහ රෝහලක්, ශීක්ෂණ රෝහලක්, ජාතික රෝහලක් ආදී වගේ ස්ථානික සමහරක් මූලික රෝහල් බේස් හොස්පිටල් කියන්නේ ඒ වගේ රෝහල් වලත් මේවා තියෙනවා. එවැනි ස්ථාන කරහා ගොස් ඔවුන්ගෙන් මේ පිළිබඳව තොරතුරු ලබා ගන්න. මේ තොරතුරු ලබාගෙන ඔබට වෙන්න පුළුවන්, ඔබගේ හිතවතෙක්ට වෙන්න පුළුවන් ඔවුන්ගේ තියෙන මේ සෞඛ්‍ය, ඔවුන්ගේ තියෙන මේ අපහසුතාව වලට සහනයක් ලබා ගන්න. අපි මේ වසරේ මේ තේමාව හැටියට ගන්නවා දයානුකම්පිත compassion කියන වචනේ. දයානුකම්පිත අපි හිතනවා අපි රෝගියා පිළිබඳව දයාවක් දක්වලා අනුකම්පාවක් දක්වලා අපි යම්කිසි දෙයක් කරනවා කියලා. ඊටමත් වැදගත්. මේ සහන සත්කාර සේවාව තව දියුණු කරන්නට අපි විශේෂයෙන් ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ සහන සත්කාර සේවා ටාස්ක් ෆෝස් එකකින් ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යාංශයේ පිළිකා මර්දන ඒකකය ආදී සියලු ඒකක එකතු වෙලා අපි මේවා තව දියුණු කරන්නට අපි හිතාගෙන ඉන්නවා. අපිට ඔබගෙන් සහ අපිට මේ රටේ සිටින දේශපාලඥයන්ගෙන් සහාය ලැබේ කියලා අපි හිතනවා. විශේෂයෙන් අපගේ මේ ඉන්න සිටින වැඩිහිටි පරම්පරාව ඒ වගේම මේ නිදන්ගත රෝගී තත්ත්ව තියෙන ඉතා ඇඩ්වාන්ස් තත්ත්වයේ තියෙන රෝගීන් ඉන්නවා නම්, පිළිකාමය තත්ත්වයේ තියෙන රෝගීන් ඉන්නවා නම් ඒ හා සමානව මට අමතක වුණ තව දෙයක් මානසික රෝගීන් අතරින් අපි ගතුනේ අපි දන්නවා ව්‍යසනයක් හැටියට තියෙනවා ඩිමෙන්ෂියාව කියන එක. සමහරක් වෙලාවට ඔබට හමු වෙන්න පුළුවන් මේ ඩිමෙන්ෂියාව නැත්තම් මතකයේ නැතිවීමෙන් කිසි දෙයක් කරන්නට බැරි. හැම දෙයක්ම අමතක වෙලා Taman සිටින්නේ කොහෙද, සමන් කරන්නේ මොනවද, කන්නේ බොන්නේ මොනවද, කෑවද බිව්වද නෑවද කියලා මතක නැති පුද්ගලයන් ඉන්නවා. විශේෂයෙන් ඒ වගේ පුද්ගලයන් දුර්වලතාවයේ තියෙන ෆ්‍රේල්ටි කියන ආදී පුද්ගලයන්ට මේ සහන සත්කාරය ලබා දෙන්න අපි සිතාගෙන සිටිනවා. ඒක වැඩි දියුණු කරන්නට අපි මේ සියලු ප්‍රයත්න අපි ඔබ බොහොම විස්තර කරින්ද කෙටි ප්‍රශ්නයක්. දැන් මේ දවස්වල බොහෝ දෙනෙක් ලංකාවේ ඇරලා දාලා යනවානේ වෙන රටවල පදිංචියට. ඔවුන්ගේ දෙමව්පියෝ ලංකාවේ ඉන්නවා. එමන රටක් විදිහට
සෞඛ්‍ය අංශ විදිහට මීට වඩා පැලියටිව් කෙයාර් එක වැඩි කරන්න ප්ලෑන්ස් තියෙන්න ඕනේ නේද? අපි ඒ පිළිබඳව තමයි කතිකාවට යොමු වුණේ මේ දවස් කීපය තුළම වෛද්‍ය සුරාජ් පෙරේරා කී පරිදි මේ අපි මේ පැලියටිව් කෙයාර් කියන සංකල්පය තව වර්ධනය කිරීමට විවිධ වූ ක්‍රියාමාර්ග යොදනවා විවිධ ක්‍රියාපාටි විශේෂයෙන් මේ රටේ ඉතුරු වෙනා වූ විතාමත් වැදගත් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ සිටින පුදුම වෛද්‍යවරයා සිට වාට්වින් ඇටෙන්ඩන්ට් මේ සෞඛ්‍ය කාර්ය සේවකයා දක්වා සියලු දෙනාම ඉතාමත් වැදගත් පුද්ගලයන්. හැම එකක්ම ඉතාමත් වැදගත් පුරුෂා. ඒ සියලු දෙනාගේම මේ පිළිබඳව යොමු කරන්න පුළුවන් සේවය වැඩි කරන්න පුළුවන් ක්‍රියාමාර්ග අපි වැඩි කරන්න අපි කරනවා. විශේෂයෙන් කියන්න ඕනේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ හැටියට ඔබ මීට ඉස්සෙල්ලා වෛද්‍යවරයෙක්ගෙන් ඇහුවා මේ පුහුණු කිරීමේ ක්‍රමවේදය පිළිබඳව යම්කිසි මොනිටරින් එකක් තියෙනවද සර්වේලන්ස් එකක් තියෙනවද කියලා. විශේෂයෙන් අපි දැන් පශ්චාත් වෛද්‍ය විද්‍යායතනය PGIM එක කියනවා කොළඹ විශ්වවිද්‍යාලය. ඒට අමතරව SLM ශ්‍රී ලංකා මෙඩිකල් ඇසෝසියේෂන් එකෙනුත් අපි මේ වගේ පාඨමාලා අපි කරන්ට යනවා විශේෂයෙන් විද්‍යාත්මකව සහ ඉතා වැදගත් ලෙස අපගේ ආර්ථිකය අපගේ සමාජය අපගේ මේ සංස්කෘතිය අපිට බටහිර රටක පැලියටිව් කෙයාර් සහන සත්කාරය ලබා දෙන විදියට අපිට මේ රටේ ලබා දෙන්න බෑ. මොකද අපගේ තියෙන සිතුම් පැතුම් වෙනස්. ඉතින් මේ සියලු දේවල් අපි පොතක් අරගෙන අපි කොහෙන් හරි පොතක් අරගෙන මේ පොතේ තියෙන වචනයක් ගානේ හැමදේම යොමු කරන්න බෑ. ඒ නිසා මේ තියෙන අපිට තියෙන මේ සම්පත් මානව සම්පත් සහ භෞතික සම්පත් සියලු දෙයක්ම ඒ වගේම විශේෂයෙන් අපගේ සංස්කෘතිය අපි බෞද්ධ සංස්කෘතිය තියෙනවා හින්දු සංස්කෘතිය තියෙනවා කිතුණු සංස්කෘතිය තියෙනවා මුස්ලිම් සංස්කෘතිය තියෙනවා මේ සියලු දෙයක්ම එකතු කරලා ශ්‍රී ලාංකේය විදියට අපිට යම්කිසි දෙයක් කරන්න ඕනේ. ඉතින් අපි ඒවා වලට අපි යොමු කරනවා. ඉතින් අපිට වැදගත් වෙන්නේ අපිට මේක කරන්නට මේවැනි කතිකාවතක් ලබා දීම මේ වගේ කතා කරන්න ස්ථානයක් ලබා දීම ඒ වගේම විශේෂයෙන් අපගේ සම්පත් දායකයන් විශේෂයෙන් දේශපාලඥයින් සහ පොලිසි මේකර්ස්ලා කියනවා. ඒගොල්ලන්ගේ ඉතාමත් වැදගත් අපිට සපෝට් එක සත්කාරය අවශ්‍යයි. දැන් ડોක්ටර් දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් ඇත්තටම සෑහෙන්න මේ ආයතන අධ්‍යාපන ක්‍රියාදාමයන් සිදු වෙනවා. රාජ්‍ය නොවන සංවිධාන වලින් වෙනවා. නමුත් ලංකාවේ සෞඛ්‍ය දිනෙන් දින රෝගී තත්ත්වයන් පුරවැසියන් රෝගීන් වෙන සංඛ්‍යාව විදග්ගත රෝග ඕනවත රෝග බහුල වෙමින් තියෙන්නේ. එතකොට ඒකෙන් වෙන්නේ මොකක්ද සැබෑ යථාර්ථය? අපිට මේ ජනගහණයක් හැටියට පොපියුලේෂන් එකක් හැටියට මේ රෝගවලට යොමු වෙන තත්ත්වය අපි ඔබ කියපු විදියට වැඩි වෙනවා කියලා අපි තේරුම් ගන්නවා. අපි පුළුවන් තරම් සෞඛ්‍ය ක්ෂේත්‍රයෙන් අපි බලනවා මේවා निराකරණය කරන්න අඩු කරන්න ප්‍රිවෙන්ටටිව් කියනවා. ඒ කියන්නේ අපි මේ රෝගයක් වැළඳීමේ තියෙන ප්‍රවණතාවය අඩු කිරීමට විශේෂයෙන් මහජන සෞඛ්‍ය සේවාවෙන් එහෙම අපිට උවටනක් ලබා දෙනවා සපෝට් එකක් ලබා දෙනවා. ඒ හා සමගම කියන්න අවශ්‍යයි මේ අවස්ථාවේදී රටේ තියෙන මේ තියෙන ඉතාමත් ඉතුරු වෙලා තියෙන සීමිත සම්පත් ටික සුරක්ෂිතව තබා ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. 2030 වෙනකොට ප්‍රොජෙක්ට් කරලා තියෙනවා ප්‍රක්ෂේපණය කරලා තියෙනවා අපේ ජනගහණයෙන් 4 දිනකින් එක්කෙනෙක් අවුරුදු 60කට වැඩි කියලා. ඒ වුණාට අපි හිතා ගන්න ඕනේ මේ දැන් මේ තියෙන තත්ත්වය හැටියට විශේෂයෙන් සෞඛ්‍ය සේවකයන් සහ සෞඛ්‍ය නොවන පුද්ගලයන් රටින් බැහැරවීමත් එක්කම අර කියනවා වර්ක් ෆෝස් එක කියලා ලේබර් ෆෝස් එක ශක්ති බලකාය අඩුවීමක් වෙනවා. ඉතින් ඉතුරු වන්නේ කුමක්ද? විශ්‍රාමික වයස්ගත පුද්ගලයන් හා යම්කිසි කාර්යයක ආදායමක් ලබාගත නොහැකි පුද්ගලයන්. ඉතින් ඉතුරු වෙලා තියෙන අපිට මේ රටේ ඉතුරු වෙලා සිටින සම්පත ඒ කට්ටියට
ඉතුරු වෙන්නේ අර සියලු දෙනාම ලෝඩ් එක බාර ගැනීමට. ඉතින් ඊටමත් වැදගත් මේ අවස්ථාවේ මේ රටේ සිටින මේ ඉතුරු වෙලා තියෙන සීමිත සෞඛ්‍ය සහ සෞඛ්‍ය නොවන ප්‍රොෆෙෂනල්ස්ලා රැක ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. එසේ නොකරි ඒ ගැන නොසැලකීමෙන් ලොකු විනාශයකට අපි යොමු වෙන්න හැකියාව තියෙනවා. ඒ නිසා අපිට ඉතාමත් වැදගත් රාජ්‍ය සහ රාජ්‍ය නොවන විවිධ වූ ආයතන වලින් මේ සපෝට් එක. thank you. ස්තුතියි. අද දිනේ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ පෙමති මෙම ප්‍රවෘත්ති සාකච්ඡාවේ සම්පත්දායකයන් වන ජාතික පිළිකා මර්ධන වැඩසටහනේ ප්‍රජාවෛද්‍ය විශේෂඥ සුරාජ් පෙරේරා මහතා, මහරගම ජාතික පිළිකා ආයතනයේ පිළිකා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය එන් ජයකුමාරන් මහතා, ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය කායික රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ශහාන් සිල්වා මහතා, ඔබ දෙදෙනාටම බොහොමත්ම ස්තුතියි. එසේනම් අද දිනේ මෙම ප්‍රවෘත්ති සාකච්ඡාව මෙයින් අවසන් වෙනවා. සුපුරුදු පරිදි ලබන සතියේ බදාදා දිනේ උදේ 10:30ට නැවතත් හමු වෙමු. ඔබ සැමට සුබ දවසක්. ස්තුතියි.